Wikipedia. මොකද්ද මේ Wikipedia? මේ Wikipedia එකෙන් අපිට පුළුවන් ගොඩක් දේවල් හොයන්න. ඉතින් මේ වගේ Wikipedia pages ඔයගොල්ලෝ දැක්කද? ශ්‍රී ලංකා කියලා ගහුවොත් Wikipedia page එකක් කියනවා. ඉතින් අපි හදන්න යන්නේ අද ඒ වගේ වාටම කියලා Wiki page එක. ඉතින් Wiki page එක හදන්න යමු. දැන් කලින් කියන්න ඕන ඔයාලා අපි subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ Wikipedia main page එකට එන්න ඕනේ. ඉතින් මම මේක description එකේ දාන්න link එක. මේ page එකට ආවහම ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙතන ගිහිල්ලා මෙතන log වෙන්න ඕනේ මෙතන. මේ login එක දාගන්න ඕනේ. ඉතින් මම login වෙනවා. මම මේකට මම ඊට කලින් Wikipedia එකේ join line එකේ ඉඳ මට ආවින password එක හදන්න දෙයක් නැහැ. මම login වෙනවා. හරි දැන් මම login වෙලා ඉන්නේ. ඉතින් මට දැන් මේක කරන් තියෙන්නේ අපි අලුතෙන් page එක create කරන්න. ඉතින් මම මේ page එක create කරන්න යන්නේ මගේ නමට. ඉතින් මේක මම දැන් යනවා main page මෙන්න මේ වගේ. පාර මේකේ මීටර ලේසි වාගේ නම ගහලා මම යනවා. මොකද මේ page හදන්න නැති හින්දා create page කරන් තියෙන්නේ. මේ වගේ මම මගේ නම ගහලා මොකද මේ කිසි page එකක් නැති හින්දා මගේ නමින් මෙයා අහනවා ඔයාලට create කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේ create කරන්න තමයි දැන් යන්නේ. ඉතින් ask to be create කියලා ගිහිල්ලා මම එතනින් create කරනවා. ඉතින් මෙන්න මේ වගේ එකට අපි එනවා interface එකකට. ඉතින් එතනින් කියනවා යා පටන් ගන්න කියලා. මේ ටික උන්න කියලා බලන්න. මම මේක skip කරගන්නවා. මම මේක කියලා දෙන හින්දා මෙතනින් අපි එකට සල්ලි ගන්න නැති හින්දා අපි මේක පර්සන් එකගේ කියන්නේ මගේ මම හරි මගේ මම ගැන හදන එකක් නිසා මෙතනින් මම මේක තෝරගන්නේ. මෙන්න ගාම මෙන්න මේ වගේ page එක කරනවා. ඉතින් මම මේක ක්ලික් කරලා මෙහෙම මේක ස්කිප් කරලා යන්න. මෙතන අහනවා වගේ draft name එක මතියි. ඉතින් මම draft name එක දානවා මගේ නම. හරි දැන් මෙන්න මේ විදිහ interface එකට එකක් යනවා Wikipedia එකෙන්. මෙන්න මේ විදිහට තියෙන්නේ. මේ දින් මම හදපු ටිකක් මම බලාගෙන බලලා ඉතින් මම මේ ටික ඔක්කොම දැන් delete කරනවා. ඔයගලන්ට හදන හැටි පෙන්නන්නම්. delete කරලා ඉවරයි. දැන් මම මේ හදාගත්ත ටික ඔයගලන්ට පෙන්නන්නම්. මෙතනින් මෙතනින් free publish changes කරලා මම උතනින් ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මගේ එක දැන් හදලා තියෙන මගේ profile එක. ඉතින් මේ විදිහට මෙතනින් listen කියන එක මේක draft එකක් විතර ඉන්නේ. ඔයගොල්ලෝ මෙතනින් මේක submit කළා මේ draft එක ඔයගොල්ලෝ review එකක් විදිහට හරව ගන්න ඕනේ. ඒගොල්ලෝ නිකන් එතකොට මේක පුළුවන් ඔයගොල්ලන්ට ඉතින් research කරලා ගන්න. ඉතින් මේක තමයි මම හදාගත්ත පොඩ්ඩේ මෙතන profile එක හැදුවා. මගේ සම්පූර්ණ නම ඉපදිච්ච දවසේ ඒ ටික දාලා මේ විදිහේ link එකක් දැම්මා අපේ website එකට. ඔන්න බලන්න link එකක් දාගන්න පුළුවන්. ඉතින් ඒතකොට අපේ website එක තමයි මේ විදිහට එන්නේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද මේ ටික මම හදාගත්තේ. ඒ වගේ මේක හදන්නේ පින්තූරයක් උනත් දාගන්න පුළුවන්. ඒ ක්‍රම ඔක්කොම මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් අපි යමු මේක ආයෙ edit කරන්න. මම මේකේ link ටික තියාගන්නවා මට ආයෙ යන්න ඕන නැති හින්දා. ඉතින් අනිත් ටික අයින් කරනවා. මේ විදිහට මේ ටික අයින් කරගන්නවා. ඉතින් දැන් මම ගිහිල්ලා link එකත් එකතු කරගන්න ඕනේ. මේ විදිහට මගේ link එකත් ඉන්නවා. ඒ වගේ මේ YouTube link එකත් මම දාගන්නවා. ඉතින් ඒකත් අරගෙන තියාගන්නවා. YouTube link එක අපි දාන්න නැතුව ඉමු දැන්. හරි දැන් මම මේ Pinterest එකේ Twitter එකේ link දෙක දානවා මගේ මේක. ඊට පස්සේ පින්තූරයක් දාන්න හැටිත් පෙන්නන්නම්. පින්තූරයක් දාන්න යන්නේ මම. හරි මේක තමයි අතනින් ආපු draft section එක. ඒක තමයි profile කියලා ඔයගොල්ලෝ දකින්න ඇති. අතන තියෙනවා අරක යටදී. ඉතින් මම මෙතන හදනවා අපි කලින් මම ගාලා ඔයගොල්ලෝ දැකලා ඇති මම අරන් තිබ්බා. බගුවක්. ඉතින් මම මේ බගුව අරගන්න තමයි දැන් සූදානම් වෙන්නේ. ඉතින් ඒක අපි යන්න ඕනේ මෙතන ඔයගොල්ලෝ පේනවා ඇති. මෙන්න මේකට ගියාම මෙන්න මේ විදිහට එනවා. ඔයාලට මේ rows ගානේ columns ගානේ දාගන්න පුළුවන්. මම rows දානවා 4ක්. වන්දනේ දාන්න නැතුව ගත්තොත් 4කට ගන්නම්. columns දෙකයි මට අවශ්‍ය.
මේකේ වාට මෙතනින් පුළුවන් මේ විදිහට හීට් එකක ඉන්න ඕනද නැද්ද කියලා බලා ගන්න. ඉතින් මට හීට් එකක් අවශ්‍ය නැති හින්දා මෙහෙම ඉන්සර්ට් කරනවා. හරි දැන් ඉතින් මේ විදිහට තමයි එතකොට ඒක ආවේ. ඉතින් මම කලින්ම මගේ නම සම්පූර්ණ නම දානවා. ඊපස්සේ මෙතනින් අපි ලින්ක් එකක් දාන්නේ නැහැ. මම ලින්ක් එක දාන්නේ යට. ඒක ඉතින් මම මේකේ නම ලියනවා මගේ. ඊළඟට මේක යට මෙතන මම දානවා මේ වෙබ්සයිට් එකේ එකක් දාමු අපි ලින්ක් එක. මේක අපි ලින්ක් එකක් දාද්දි මේ විදිහට නිකන් දාන්න බෑ. ඉතින් ලින්ක් එක දාද්දි අපි ලින්ක් එකත් අරගන්න ඕනේ. ඉතින් ලින්ක් එකත් අරගන්න ඕනේ. ඉතින් ලින්ක් එක දාද්දි ඔයගොල්ලෝ මෙතන පේන්නේ මෙතන මේ විදිහ ලින්ක් එකේ එන විදිහ අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒකට යන්න ඕනේ. මේක දාන්න ඕනේ ඔයගොල්ලන්ගේ ලින්ක් එක නම. ඉතින් මෙතන දාන්න ඕනේ ඔයගොල්ලෝ මොකක්ද ඒක කියලා. ඉතින් මම මෙතන ගහනවා Tutogo කියලා. ඒක තමයි අර නමින් පෙන්නන්නේ. ඒක ලින්ක් එක පෙන්නන්නේ. මෙතෙන් තමයි ඔයගොල්ලෝ ලින්ක් එක ඇඩ් කරගන්න තියෙන්නේ. මෙතන පුළුවන් Wiki Page එකට ගිහිනවා මේ කියනකොට. ඉතින් අපි මේක Wiki Page එක නැති හින්දා මේ නමින් දැන් මේක external web page එකක් විදිහට තමයි මෙතන හදාගන්නේ. ඉතින් මෙතන දානවා මේ ලින්ක් එක. දෙන්න ගිහලා මේ ලින්ක් එක copy කරලා ඒක මේක paste කරන්න තමයි තියෙන්නේ. හරි. ඔය විදිහට අපි ඒක paste කරගන්න. ඉතින් මේක insert කරනවා මේ link එක. ඒතකොට මෙන්න මේ විදිහ එකක් තමයි ඔයගොල්ලන්ට එන්නේ. මේ විදිහට අපි අනිත් ටිකක් දාගන්න ඕනේ. මෙතන Twitter එකේ Pinterest එකේ අපි link ටිකක් දාගමු. කලින් වගේ මෙතන ගහනවා මම Twitter එකේ username එක ගහනවා. මේක තමයි මම ගහන්නේ එතන. මෙතන link එකක් copy කරලා අරගෙන මෙතනින් URL එක ගහනවා. ඒත් එක්කම මෙතනත් ඒකම එනවා. ඉතින් මම මෙතන link එක කව කරලා මගේ username එක විතරක් තියාගන්නවා. අපි මේ link එක දාලා දැන් අපිට Pinterest එකේ තමයි දාන්න තියෙන්නේ. ඉතින් අපි එකක් දාමු. මේ link එකත් copy කරලා අරගෙන මේක ගහගන්නවා. username එක තියාගෙන ඉතින් අපි ඊට වඩා අයින් කරනවා. මේ link එකත් අපි insert කරනවා. හරි. දැන් අපි හදාගත්ත පොඩි ප්‍රමාණ තමයි මෙතන. ඔයගොල්ලෝ මෙතන caption text එකක් ගහන්න පුළුවන් profile කියලා. එතකොට තමයි අර එකට උඩින් profile කියලා වැටෙන්නේ. ඉතින් මම මේකත් ගහගන්නවා. හරි. දැන් ඔයගොල්ලන්ට ඕන ඔයගොල්ලන් පින්තූරයක් දාන්න ඕන. ඔයගොල්ලෝ මෙතන පේනවා. ඉතින් මෙතන මේ විදිහ icon එක ඔයගොල්ලෝ දීලා තියෙනවා. මේකෙන් තමයි අපිට පින්තූර දාගන්න ඕන. ඔයගොල්ලෝ file name ටික ගහන්න. මෙතන uploads වලට ගිහලා upload කරගන්න ඕන. ඉතින් file name එක ගන්න මේක save වෙලා තියෙන ගන්න ඔයගොල්ලෝ මෙතන පුළුවන් file link ගන්න Wikipedia එක ඇතුලේ තියෙන යන්නේ. ඒනොට අපේ මේ insert කරන්න යන එක upload කරන්න යන එක Wikipedia එකේ නැති හින්දා අපි ඒක වෙනම upload කරගෙන ඉවරලා තමයි ආයි මේකට ගන්න ඕන. upload ඒවා මෙන්න මේ වගේ file එකක් නේ. ඉතින් ඔයගොල්ලන් තියෙන මෙතන select file ගිහිල්ලා ඒක upload කරගන්න. ඉතින් මම ඒක upload කරන්න යන්නේ නැහැ. ඒක upload කරලා ඔයගොල්ලන් මෙතන සාමාන්‍ය විදිහටම අර ආට පස්සේ එනවා අපි මෙතෙන්ට ගියන් පස්සේ මෙන්න මේ විදිහ එකක්. ඒතකොට මෙතන නම් වැටලා ඒ ටික ඇවිල්ලා මෙතන save කරන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙහෙම ගන්න එතන insert කරන් තමයි තියෙන්නේ. හරි. එහෙම තමයි ඉතින් අපි මේකට දාගන්න ඕන පින්තූරයක් දාගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක තව ලස්සන කරන්න. දැන් මම මේ හදපු ටික පින්තූරය දාන්න හදපු ටික මම ඔයගොල්ලන්ට පෙන්නනවා මේක publish කරලා මොන විදිහට තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ profile එක යටතේ මෙන්න මෙතන profile එකක් ඇවිල්ලා තියෙන්නේ. තාම මේක මම කලින් කිව්වා වගේ මේ draft file එක. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් මේක කරලා තමයි draft එක ඒගොල්ලෝ review කරන් දීලා තමයි ඔයගොල්ලෝ මේක මේක publish කරගන්න. ඒ කියන්නේ හැමෝටම පේන විදිහට publish කරගන්න පුළුවන්. මොකද මේක තාම draft එකකින් තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ තියෙන අපි දාපු links මේ links වැඩ කරනවද කියලා බලමු. මෙන්න ඒ වැඩ කරන විදිහට මේකට ආවා. ඉතින් අපි කලින් තිබ්බ ඔක්කොම දාගත්තේ නැහැ. මෙතනින් සමහර ඒවා අඩු අයින් කරව හින්දා තමයි මේ ටික විතර තියෙනවා. ඒක උපන්දිනේ නැහැ. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ Wiki page එකක් හදාගන්න. ඉතින් මම හිතනවා මේගොල්ලෝ වැදගත් වුණා කියලා. එහෙනම් අපි අලුත් දවසක එන්නම්. සුබ දවසක්.